පුවත් ලද සැනින් දැන ගැනීමට නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරමින් එකතු වන්න. ජනප්‍රිය රූපලාවණ්‍ය ශිල්පී චන්දිමාල් ජයසිංහ විසින් මෙහෙයවන CJ අවුරුදු කුමරා කුමරිය 2025 රාජාභිෂේක මංගල්‍යය පැවැත්වෙන අතරතුරදී හදිසි ගින්නක්. මෙන්න දැන් ලැබුණු පුවතක්. ජනප්‍රිය රූපලාවණ්‍ය ශිල්පී චන්දිමාල් ජයසිංහ විසින් මෙහෙයවනු ලබන CJ අවුරුදු කුමරා කුමරිය 2025 අද රාත්‍රියේහි රාජගිරියෙහි පිහිටි ටැබ්ලෝ බ්‍රේන් හෝටල් පරිසරය තුළ අති උත්කර්ෂවත් අන්දමින් පැවැත්වෙමින් තිබුණා. ඉතින් මේ අවස්ථාවේදී හදිසියේම උත්සව අවස්ථා පරිසරයෙහි ගින්නක් හටගෙන තිබෙනවා. මෙම හදිසි ගින්න ඇතිවීමට තත්පර කිහිපයකට පෙර මෙම රාජකීය කුමරා සහ කුමරිය තේරීමේ මහා මංගල්‍යය සජීවීව විකාශය වන අතරතුරදී හදිසි දැනුම් දීමක් සිදු කරනවා. වේදිකාවෙහි සිටින නිවේදකයා විසින් ගින්නක් ඇති වෙලා තියෙන්නේ, හැමෝම ඉක්මනින් ඉවතට යන්න කියලා ඒ අවස්ථාවේදී වේදිකාව මත සිටින අවුරුදු කුමරන් කුමරියන් දැනුවත් කරමින් වගේම උත්සව අවස්ථා ශාලාව තුළ රැඳී සිටින සියලුම පුද්ගලයන් දැනුවත් කරමින් ඒ මොහොතේදී දැනුම් දෙනවා. ඉතින් ඒ සමගින් සියලු දෙනා හදිසියෙම මේ අවස්ථාවේදී ඉවත් වන්නට පියවර ගන්නවා. කෙසේ නමුත් තවමත් මෙම ගින්න හටගත්තේ කුමන හේතුවක් මතද යන්න පිළිබඳව අනාවරණය වී නැහැ. මෙම මහා මංගල්‍යය පැවැත්වෙන අතරතුර මෙම ගින්න හටගෙන ඇති අතර මේ වන විටත් එහි සිටින පිරිස් ආරක්ෂිතව ඉවත් කරමින් සිටින්නේ. ගින්න මැඩ පැවැත්වීම සඳහා ගිනි නිවීමේ ඒකකයේ නිලධාරීන් විසින් කටයුතු කරන අතර ඒ සඳහා ගිනි නිවීමේ රථ කිහිපයක්ද යොදවා ඇති බවට වැඩිදුරටත් වාර්තා වනවා. පුවත් ලද සැනින් දැන ගැනීමට නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරමින් එකතු වන්න.